පෘථුවේ ආරම්භය, ශාකවල ඇතිවීම සහ පරිණාමය, දැවවල විවිධ ගති ලක්ෂණ, දැව සම්බන්ධ ගැටලුවලට නිවැරදිම විසඳුම්. මේ සියල්ල සමගින් විද්‍යාත්මක ඇසකින් දැව තාක්ෂණය සොයා යන YouTube අවකාශය. ආචාර්ය නිමල් රුවන්පතරණයන්ගේ සම්පත්දායකත්වයෙන් ඔබ වෙත ගෙන එන දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට. සුබ දවසක්. දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට. මෙම අධ්‍යාපනික වැඩසටහන් මාලාවේ ප්‍රථම වැඩසටහන පෘථිවියේ ජීවය පහළවීම. අද දින අප එක්ව සිටින්නේ එහි දෙවන වැඩසටහන සඳහා. අපි ඒ සඳහා ආචාර්ය නිමල් රුවන්පතරණ මහතාට ආරාධනා කරනු ලැබුවා. ඔබතුමාගෙන් ප්‍රථමයෙන් දැනගන්න කැමති දැව ශාක පරිණාම වීම පිළිබඳ. ඒ ගැන කෙටි විග්‍රහයක් කරන්න පුළුවන්ද? මෙම වැඩසටහනේ පළවෙනි කොටස සමගින් අපි සාකච්ඡා කරා පෘථිවියේ මුලින්ම ඇති වුණු නිල හරිත ඇල්ගී ගැන. ඒ නිල හරිත ඇල්ගී ඇති වුණේ ඇත්තට සාගරේ. ඉන් පස්සේ නිල හරිත ඇල්ගීන් පස්සේ එහෙමත් අපි කියනවා හරිත ඇල්ගී ග්‍රීන් ප්ලාන්ට්ස් තමයි පෘථිවියේ බිහි වෙලා තියෙන්නේ. මේ හරිත ඇල්ගී මිට වසර මිලියන 500කට ප්‍රථම තමයි පෘථිවියේ බිහි වෙලා තියෙන්නේ. හරිත ඇල්ගී වර්ග අද වෙනකොට 10000ක් පමණ හඳුනාගෙන තියෙනවා. එතකොට ඒ හරිත ඇල්ගී වලින් පස්සේ අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ ගොඩබිමට සංක්‍රමණය වෙච්ච ශාක වර්ග. ඒ යටතේ අක්මා ශාක උදාහරණයට අපි දන්නවා අක්මා ශාක, මාකැන්ටියා, පොගනාටුම් වගේ ශාක මීට මිලියන 400කට විතර ප්‍රථම හැදිලා තියෙන්නේ. ඊට පස්සේ පාසි වර්ග උදාහරණයකට සෙලිජිනෙල්ලා වගේ ශාක. ඇත්තට මේ ශාක 3-4ම අපේ උසස් පෙළ විෂයට උද්භිද විද්‍යාව විෂයට හිත ජීව විද්‍යාව විෂයට අයත් ඉගෙන ගන්න ලැබෙනවා පාසල් දරුවන්ට. ඒ විතරක් නෙවෙයි අපේ ගෙවල් වල ගම්වල ලිං වල අසලට ගියොත් තෙතමන පරිසරවල ඒ භූමි වල සෙලිජිනෙල්ලා මාකැන්ටියා පොගනාටුම් වගේ ශාක දැක ගන්න පුළුවන් වෙනවා. ඒතර මේ වගේ ආරම්භය එතකොට අපි කිව්වා වගේ පෘථිවියේදී මිලියන 400කට පමණ ඉස්සර තමයි හැදුනේ. ඉන් පස්සේ තවදුරටත් ශාක දියුණු ශාක බවට පත් වෙනවා. අපි කියනවා සනාල කලාප සහිත වැස්කියුලර් ප්ලාන්ට් හැදෙනවා. මේ යටතේ ශාක වර්ග 12000ක් විතර හැදෙනවා. වසර මිලියන 350කට විතර ප්‍රථම තමයි මේව හැදෙන්නේ. ඒ යටතේ අපිට කියන්නේ පරිණාංග, මීවන, ෆර්න්ස් වගේ දේවල්. ඒතර මේවත් අද කාලේ එදා හදපු ඒ ශාක විශේෂයෙන්ම නොඋනත් ඒ ගෝත්‍රේ ඒ වංශයට අයිති අදට ගැලපෙන ආකාරයෙන් අපි ගෙවල් වල මේ වෙන ගස් අපි ලස්සනට හදනවා. ඒ පරිණාංග එතකොට ඉස්සර කාලේ පෘථිවියේ හැදිලා තියෙනවා. ඒතර මේ ගැන කතා කරනකොට ඊළඟ දියුණු ශාකේ බවට පත් වෙන්නේ බීජ සහිත ප්ලාන්ට්. බීජ සහිත ශාක. ඒක කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි ජිම්නස්පර්ම් විවෘත බීජක, අනිත් එක තමයි ඇන්ජියස්පර්ම් අවෘත බීජක සහ සපුෂ්ප ශාක. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ මේ පරිණාමයේ ශාක පරිණාමයේ ප්‍රධාන අවස්ථා හැටියට. ජුරාසික් පාක් වැනි චිත්‍රපට දිහා බැලුවම අපිට පේනවා ඒකේ ඉන්න සත්තු, ශාක අද කාලේ වර්තමානයේ දකින්න තියෙන ශාක සතුන්ට වැඩිය වෙනස් බවක්. මේකට හේතුව පැහැදිලි කරන්න පුළුවන් මේ සම්බන්ධව යමක්. ඔබ කියන්නේ ජුරාසික් පාක් කියන්නේ මීට වසර මිලියන 220ක් 300ක් විතර ඉතාමත් ඈත කාලයක් ගැන. ඒතර ඒ කාලේ පොසිල වාර්තානුව බැලුවෙන් පස්සේ ක්ලබ් මෝසස්, හෝස්ටේල්, ට්‍රී ෆර්න්ස්, එහෙම නැත්නම් සයිකස් අපේ මඩු ශාකය, එහෙම නැත්නම් ජිම්නස්පර්ම් ගස් තමයි ලෝකෙ තිබුණේ. ඊට අමතරව ඩයිනෝසරස්ලා ඊට පස්සේ අඩි 2ක් විතර දිග ලොකු කුමීන් ඒ වගේ විශාල සත්තුන් ශාක තමයි ඒ කාලේ හිටියේ. උදාහරණයක් ඇත්තේ අපිට කියන්න පුළුවන් මේ කාලේ මේ තිබිච්ච ගස් කොළන් නිසා තමයි අද පෘථිවියේ අපි ලබා ගන්න මේ ඉන්ධන පොළොවේ ගල් අඟුරු ඉන්ධන හැදිලා තියෙන්නේ ඒ කාලේ තිබිච්ච මේ ක්ලබ් මෝසස් මං කියපු ගස් වර්ග නිසා. ඒව පොළොව තැම්පත් වෙලා ඉන්ධන බවට පරිවර්තනය වෙන්නේ.
ඒතර මිලියන් 220ක් 300ක් පැරණි ඒ ගස්වල ප්‍රතිඵල හැටියට පොළොවට තැන්පත් වීම ප්‍රතිඵලයක් හැටියට ඒ පීඩනය යටතේ තමයි අද පාවිච්චි කරන හුඟක් පෙට්‍රෝල් ඩීසල් වගේ දේවල් අපි ලබා ගන්න හැකියාව තියෙන්නේ. ඒතර ඒක හරි ඔබ කිව්ව විදිහට. ඒතර ඒ කාලයේ තිබුණ ඒ ගස් ඒ ආකාරයෙන්ම අද අපට නොලැබුණත් ඒ ගස් වලට අයිති වංශය ෆයිලම් එක ඒවට අයිති ගෝත්‍රයට අදාළ අදට ගැලපෙන ගස් වගේම සත්තු අපිට දැක ගන්න පුළුවන්. නමුත් පරිසරයට ගැලපෙන්නේ නැති නිසා ඒ වගේ විශාල සත්තු සාක අද නැති වුණත් ඒහා සම්බන්ධ ඒ වගේ ගති ලක්ෂණ තියෙන ජීවීන් අදත් ඉන්නවා. දැන් මීමන ගත්තොත් අපි ගෙවල් වල මීමන මේ ලස්සනට හිටවනවා. ඒ කාලේ විශාල විදිහට හැදුනා. අද එච්ච විශාල ලෙස හැදෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ මේ සාක ලෝකයේ පරිණාමය ගත්තන් පස්සේ අපිට දැක ගන්න පුළුවන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ නීල හරිත ඇලගේ ඉඳලා බීජ දරන සාක දක්වා දැව ලබා ගන්න අවස්ථාව තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. අපේ විෂයත් ප්‍රධාන විදිහට දැව විවෘත බීජක අවෘතක බීජක යටතේ තමයි දැව සාක තියෙන්නේ. ඒතර ඒ දැව සාක හැදුනේ උදාහරණයට අපි ගත්තොත් පයිනස් වගේ සාක මීටර් මිලියන 300කට 220ක විතර කාලය තුල එතකොට කොස් දෙල් වගේ අපි කියන පළල්පත්‍ර සපුෂ්ප සාක මීටර් වසර මිලියන 140කට විතර පස්සේ ඒතර වඩාත්ම පැරණි පයිනස් ගස් ඊට පස්සේ තමයි සපුෂ්ප සාක පළල්පත්‍ර හැදිලා තියෙන්නේ. ඉතින් ඒක තමයි අපේ මාතෘකාව දැව ලැබීම. අන්න එච්චර කාලයක් අපි බලන් ඉඳලා තියෙනවා මේ පරිණාමයේ මිනිහට අවශ්‍ය දැව සපයන ගස එනකම්. ඒ ගස අපි විද්‍යානුකූලව නිවැරදි විදියට පරිහරණය කරන්න කොහොමද කියන එක ඉදිරි වැඩසටහන වලින් සාකච්ඡා කරනවා. මෘදු දැව, soft wood, තද දැව, hard wood මේ දෙක අතර දක්නට ලැබෙන වෙනස්කම් මොනවාද? දැව විද්‍යාවේදී අපි මීට ප්‍රථම සාකච්ඡා කර ජිම්නස්පර්ම් එහෙම නැත්නම් කොනිෆර් කේතුතර සාක එහෙම නැත්නම් අපි පයිනස් වගේ දැව වලින් කඳම් වලින් ලබා ගන්න දැව වලට තමයි soft wood කියන්නේ. ඒ වගේම සාකච්ඡා කර ඇන්ජියස්පර්ම් සපුෂ්ප සාක ඒ වගේම අවෘත බීජක කොස් තේක මහෝගනි වගේ ඒ ගස් වලින් ලබා ගන්න දැව වලට තමයි අපි hardwood තද දැව කියලා කියන්නේ. හැබැයි මේ වචන දෙකේ පොඩි පැටලිල්ලක් තියෙනවා. හුඟක් වෙලාවට කොනිෆර් වලින් නැත්නම් ජිම්නස්පර්ම් වලින් ලබා ගන්න දැව ඝනත්වයෙන් අඩුයි. ඒක නිසා softwood කියන වචනයට පොඩි ගැළපීමක් තියෙනවා. ඒ වුණත් ඇන්ජියස්පර්ම් තද දැව යටතේ එන අපි කිව්වොත් ලුණු මිදෙල්ල එහෙම නැත්නම් අඹ ඒ වගේ වෙලාවදී ඒ ඝනත්වය පයිනස් වලට වඩා අඩු වෙන්න පුළුවන්. ඒ මාට අපි විද්‍යාත්මක ඒවට කියන්නේ තද දැව කියලා. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ලයිට් wood කියලා. එහනස විද්‍යානුකූල නැවසරයක් කියන්නේ ජිම්නස්පර්ම් සඳහා දැව වලට අපි කියන්නේ soft wood, ඇන්ජියස්පර්ම් ගස් වලින් ලැබෙන ඒවට අපි කියන්නේ hardwood කියලා. soft wood, hard woods, මෘදු දැව, තද දැව. මේ දෙකෙහි පටක විද්‍යාත්මක වෙනස්කම් තියෙනවද? ඒ මොනවද? අතර දැවවල පටක විද්‍යාත්මක ගති ලක්ෂණ අධ්‍යයනය කරන්න ඕන, ඉගෙන ගන්න ඕන අපිට මේ ගැන වෙනස පැහැදිලි කිරීම සඳහා. උදාහරණයක් හැටියට දැව කොටසක් ගත්තොත් ඒක හරස් කඩයක් ගත්තොත් දැව කොටසක ඒ හරස් කඩ දිහා බැලුවෙන් පස්සේ ඒ දැව සමන්විත වෙච්ච සෛල මොනවද කියලා පේන්න පටන් ගන්නවා. ප්‍රධාන විදියට ඒ හරස් කඩේ සිදුරු ආකාරයට දකින්න ලැබෙන්නේ වාහිනී එහෙම නැත්නම් වෙසෙල්ස්. ඊට අමතරව අපට ඉරි පේනවා. අපි පින්තූරයක් අරන් ගත්තොත් අපට හොඳට පේන්නේ ඒක. ඉරි කියන්නේ කිරණ තියෙනවා. ඒ කිරණ බොහෝ විට හැදිලා තියෙන්නේ මුදුස්තර සෛල. ඊට අමතරව තන්තු තියෙනවා. ගහේ ලීයට ගහට ශක්තිය ලබා දෙන තන්තු තියෙනවා. ඒතර ප්‍රධාන විදියට වාහිනී තන්තු මුදුස්තර සෛල වලින් තමයි ලී කොටසක් හැදිලා තියෙන්නේ. එතකොට මේ අහපු ප්‍රශ්න දිහා බැලුවම මොකද්ද පයිනස් කියන්නේ ඔය කියන මුදු දැව අපි තේක්ක වගේ කියන තද දැව. හැබැයි මුදු දැව වල අපට වාහිනිය දැක ගන්න හම්බ වෙන්නේ නැහැ.
වාහිනී වලින් කරන්නේ ගහක ඒ වාහිනිය කියන බට මගින් ජලය අරන් යෑම. ඒ කටයුත්ත කිරීම සඳහා වාහකාභ කියන එක තියෙනවා. ඒ වාහකාභ වලින් තන්තු වල කාර්ය වගේම ජලය ගමන් කරන වාහිනී වල කාර්යයක් කරනවා. ඒ කාර්ය දෙකම කරන වාහකාභ දැක ගන්න පුළුවන් වෙනවා මුදු දැවවල. වාහිනිය දැක ගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි තද දැවවල වාහිනිය දැක ගන්න පුළුවන් වෙනවා. වාහකාභ නෙවෙයි. ඉතින් මෙන්න මේක තමයි පටක විද්‍යාත්මකව දැක ගන්න පුළුවන් වෙනස. ඒ වගේම මම කැමති පොඩි පැහැදිලි කිරීමක් කරන්න. අපි මේ දැවවල ජිම්නස්පර්ම් යටතේ ගස් තමයි අපේ පරිණාමයේදී ඇන්ජියස්පර්ම් වෙන්නේ. ඒක නිසා අපිට තියෙනවා පමණක් ගස් ජිම්නස්පර්ම් සහ ඇන්ජියස්පර්ම් අතරමැදි ගස්. උදාහරණයට ගත්තොත් ගින්කෝස් කියන ගහ, ගිනීටම් කියන ගහ. ඒ ගස් දෙක ගත්තොත් ඇන්ජියස්පර්ම් ලක්ෂණක් තියෙනවා. ඊට පස්සේ ජිම්නස්පර්ම් ලක්ෂණයක් තියෙනවා. ඒක හොඳම උදාහරණයක් තමයි මේ පරිණාමය පෙන්වන්න. ජිම්නස්පර්ම් වල ඉඳලා ඇන්ජියස්පර්ම් දක්වා ගමන් කරයි කියන එක පෙන්වන්න පුළුවන්. මොකද අපි ගත්තොත් ගිනීටම් කියන ගහ. ඒකේ වාහිනී වාහකාභයි දෙකම තියෙනවා. හැබැයි අපේ වර්ගීකරණයේ ගිනීටම් ගහයි, ගින්ගෝස් කියන ගහයි, මඩු ගහයි ඒ ගස් තුනම අපි ජිම්නස්පර්ම් යට තමයි දාලා තියෙන්නේ. හැබැයි ඒවයි ඇන්ජියස්පර්ම් ලක්ෂණක් තියෙනවා. ඒ නිසා අපිට ඒ පිළිබඳවත් සාකච්ඡා කිරීම ලැබීමත් මේ අවස්ථාවේ වැදගත්. මේ සාක ලෝකයේ පරිණාමය පෙන්වන්න පුළුවන් දැව ගති ලක්ෂණ සහ දැවවල විහිව මගිනුත්. ඒ නිසා අපි ඉදිරි කාලෙදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතිහාස කරුණු කොහොමද අපි සාකච්ඡා කරන්නේ, කොහොමද ගන්නෙ මේ දැවවල පරිණාමය පෙන්වීම සහ දැව භාවිතය සම්බන්ධයෙන්.